don't know if I can find my way out. I'm stuck in a prison of doubt. In this torsion, and everything is growing up tight. There's no room to breathe, and nobody is watching at night. I wanna rise up. මුග දෙනෙක් අහන එකක් තමයි ඇයි මේ කැලෑහඳ ආයිත් කළේ කියලා. 953 කැලෑහඳ BAW ජයමාන්න අධ්‍යක්ෂණ නිෂ්පාදනය කරලා අධ්‍යක්ෂණය කරා. ඒක බොක්ස් ඔෆිස් හිට් එකක්. ඒ කියන්නේ සිනමා ඉතිහාසයේ පළවෙනි බොක්ස් ඔෆිස් චිත්‍රපටය තමයි කැලෑහඳ. ඉතින් ඇයි මම ඒක නැවත කරන්නේ? ඒ කරන්නේ මේ කැලෑහඳ නැති නිසා. කැලෑහඳේ විනාඩි 4ක 5ක කොටස් තමයි ඉතුරු වෙලා තියෙන්නේ. නමුත් මට හිතුණා කැලෑහඳ නැවත කරන්න වටින නවකතාවක් කියලා. W සිල්වාගේ නවකතා බොහොමයක් චිත්‍රපටිගත වෙලා තියෙනවා. දෛව යෝගය, හඳපාන, දෙයයන් රටේ වගේ චිත්‍රපට රාශිය. ඒ හැම චිත්‍රපටයක්ම ඉතාම සාර්ථක වෙච්ච චිත්‍රපට. ඉතින් ඒ නිසා මේ කැලෑහඳ 933 W සිල්වා පළ කළේ. නමුත් අදටත් ඒ නවකතාව අලුත් කියලා තමයි මට හිතෙන්නේ. මොකද අපේ රටේ තියෙනවා විශාල කතාන්තර හිඟයක්. පහුගිය කාලේ චිත්‍රපටි බලනකොට මට නිරන්තරයෙන් දැනෙච්ච තමයි අපි හුඟක් දෙනාට අද ඉන්න හොඳ කතන්දරයක් චිත්‍රපටයකට උචිත කතන්දරයක් හදා ගැනීමේ අපහසුවක් තියෙනවා. ඉතින් තාම W සිල්වා ඉදිරියෙන් ඉන්නවා කතන්දරකාරයෙක් හැටියට. මමත් පුද්ගලිකව චිත්‍රපට වලින් කතන්දර කියන්න කැමති කෙනෙක්. ඒ නිසා මම මේ චිත්‍රපටය කළා. මේකදී ලොකු අභියෝගයක් ආවා. සියලුම නවපරපුරේ නළුනිලියන් ගායක ගායිකාවන් මේ චිත්‍රපටය සඳහා මම පාවිච්චි කරලා තියෙන භාවිත කරලා තියෙන්නේ. ඉතින් ඒක ලොකු අභියෝගයක්. ප්‍රධාන චරිත 3 චිත්‍රපට නළුනිලියන් නෙමෙයි. ඊළඟට මේ ගායක ගායිකාවන් ඔක්කොම චිත්‍රපටයට අලුත්. ඒක නිසා ඒ අභියෝගය බාරගෙන චිත්‍රපටය කරා. අපි බලමු චිත්‍රපටයට ප්‍රේක්ෂක ප්‍රතිචාරය කොහොම වේවිද කියලා. ඉතින් හැමෝගෙම ප්‍රතිචාර හොඳයි. දැන් මමත් හිතුවා චිත්‍රපට කීපයක් නිෂ්පාදනය කළා. මහාචාර්ය සුනිල් ආරරත්න මහත්මයාටත් වයසයි. ඒ වගේම මටත් දැන් ටික ටික වයසට යනවා. අපි හිතුවා පරණ චිත්‍රපටයක් කරන්න ඕනේ කියලා. ඒකට ඉතින් අපිට හිතුණා ලංකාවේ පළවෙනි චිත්‍රපටය නවකතාවක් චිත්‍රපටයකට නැගුණු. ඉතින් ඒ වගේම මේකේ ලොකු විශේෂත්වයක් තියෙනවා. මම දන්නා පරිදි අතීතයට ගියාම ලංකාවේ පළවෙනි බොක්ස් ඔෆිස් වාර්තා තියපු චිත්‍රපටය. ඉතින් රුක්මනි දේවිය රංගපෑවා. ඒ වගේම ස්ටැන්ලි පෙරේරා මහත්මයා. ඉතින් මේ හැමෝමත් එක්ක ලස්සන නිර්මාණයක් කළා. 1953 මේ නිර්මාණය කළා. අද විනාඩි 3ක පොඩි දර්ශන තලයක් විතරයි මේකේ තිබුණේ. මම හිතන්නේ මහාචාර්ය සුනිල් ආරරත්න මහත්මයා W සිල්වා මහත්මයා කවුරුත් දන්නවා. ඔහු ලංකාවේ නවකතා රජවරයා කියලා කියන්නේ. ඔහුගේ පළවෙනි නවකතාව ඒ වගේම පළවෙනි චිත්‍රපටයට නැගුණු නවකතාව. ඉතින් මම හිතන්නේ W සිල්වා මහත්මයාගේ නවකතාවක් පොඩි පරණ චිත්‍රපටියේ ඒ කියන්නේ අවුරුදු දැනට 73කට විතර ඉස්සෙල්ලා තිරගත වෙච්ච චිත්‍රපටයක පොඩි කෑල්ලක්වත් නැතුව මේ ගීත ලස්සන ගීත මැවිලා පෙනේවි රූපේ මායා මේ වගේ ගීත තියෙනවා. මේවා තියෙන තැනවත් දන්නේ නැතුව මහාචාර්ය සුනිල් ආරරත්න මහත්මයා අලුත්ම තිර රචනයක් මේකට අලුත්ම කතාවක් හැදුවා. ඉතින් ඒක මම හිතන්නේ කවුරුත් බැලුවා. ඔක්කොම මම ඇතුළු සියලු දෙනාම ඇඬු කඳුලෙන් තමයි චිත්‍රපටියේ දර්ශනය ඉවර වෙලා එළියට ආවේ. ඉතින් ඒක අමුතු දෙයක්. ඉතින් මම හිතනවා මේක ඉස්සරහටත් අපිට ලංකාවේ ප්‍රේක්ෂකයන්ට අලුත් අත්දැකීමක්, නැවුම් අත්දැකීමක්, ඒ වගේම අතීතයේ 1930 ගණන් වල දර්ශන තලවලට අපිට යන්න වුණා. ඒ කාලේ වාහන, ඒ කාලේ රූප අපිට රූප රාමු වලට යන්න වුණා. ඉතින් මට නම් නෙමෙයි මේ වික්‍රමයේ කලේ චන්නලා සුනිල් ආරරත්න සුනිල් සර්ලා. ඉතින් මේවා
එක්ක මට තිබුණේ මුදල් ටිකක් යොදවන එක. ඉතින් මං හිතන්නේ මගේ රාජකාරිය කළා මම. ඉතින් හුඟක් අමාරු රාජකාරිය අපේ චන්න දේශප්‍රිය, ඒ වගේම කැමරාකරු හැටියට, ඒ වගේම තිර රචනය කළ චිත්‍රපටය අධ්‍යක්ෂණය කරපු මහාචාර්ය සම්මානිත මහාචාර්ය සුනිල් ආරත් මහත්මයාගේ 26 වෙනි චිත්‍රපටය හැටියට මේක එළියට එයි. මං හිතන්නේ අලුත් වැඩක් අපිට අලුත් දෙයක් දකින්න පුළුවන් වෙයි සිනමා ශේෂ්ත්‍රය තුළ ශ්‍රී ලංකාවේ. මං හිතන්නේ අනාගතයටත් චිත්‍රපට ශාලාවලට වැල නොකැඩී එන සිනමා කෘතියක් වෙයි කියලා මම හිතනවා. කැලෑහඳ චිත්‍රපටියේ ලස්සන රමණීය ගීත රැසක් තියෙනවා. අන්න සුදු, අර පාටවලා, ඒ වගේම මැවිලා පෙනේ විරූපේ, ඒ වගේම මගේය ප්‍රේමමාලනි වගේ අතිම ලස්සන ගීත රැසක් තියෙනවා මේකේ. ඉතින් ඒකේ ඩාන්ස් කොරියෝග්‍රාෆ් කරන්න නැත්නම් ඒ මූවමන්ට්ස් කොරියෝග්‍රාෆ් කරන්න සුනිල් සර් වෙනදා වගේ මට ආරාධනා කරා. සර්ගේ මම හිතන්නේ චිත්‍රපටි ගණනාවක් මම කරලා තිනවා. මම හිතන්නේ අලුත් ජෙනරේෂන් එක එදා ඒ නවකතාවේ තිබිච්ච සුවඳ සාහිත්‍ය රසය මේ අලුත් ලෝකයට විඳ ගන්නම ඕන. මොකද අද මේ හරි කලබලකාරී ලෝකෙක විශේෂයෙන් නැටුම් කිව්වොත් දකින්නේ හරිම කලබලකාරී සාහිත්‍ය රසය, ගීත රසය නැසලා දඟලන චලන ටිකක් තියෙන මේ රටක නැත්තම් මේ ලෝකයක සුනිල් ආර්යරත්නයන් බොහොම ලස්සනට චන්න දේශප්‍රිය මහත්මයාත් එක්ක එකතු වෙලා කැමරා කරන්නේ මගේ නැටුම් ටික ලස්සනට රූපගත කරලා තියෙනවා. ඉතින් මම හරිම ආසයි. මම කරලා තියෙන ගොඩාක් චිත්‍රපටිත් එක්ක බැලුවාම කවදාකවත් අමතක වෙන්නේ නැති ගීතයක් කියලා මට හිතෙනවා මගේ ප්‍රේමමාලනි. ඒ ගීතයේ ඒ ගීතවල තියෙන සාහිත්‍ය රසය නොනසා චලන ඒ ගීතවලට අවශ්‍ය නළු නිලියන්ට නැත්නම් නර්තන ශිල්පීන්ට යොදන්න ලැබීම ගැනත් මම සතුටු වෙනවා. මොකද සුනිල් ආර්යරත්නයන් කියන්නේ කවදත් මහා ගීතයක් නැත්නම් මහා කාව්‍යයක් වගේ මිනිස්සෙක්. ඉතින් එතනදී රවි ලියනගේ මහත්මයා මේකට දීපු අතහිත තවත් ලංකාවේ සිනමාවේ සුනිල් ආර්යරත්න සර්ගේ තවත් සම්දිස්ථානයක් වෙනවා නොඅනුමානයි. මට නම් ඒ ගීත මැවිලාම පේනවා. ඒ තරම් ලස්සන ගීතයක්. අනික රවින් කනිෂ්ක ගැන විශේෂයෙන් කියන්න ඕන. මම රවින් කනිෂ්ක දන්නේ ඔහු දිනපු වෙලාවෙත් මම ඩාන්ස් කොරියෝග්‍රාෆර් වෙලා හිටියා ඩ්‍රීම් ස්ටාර් එකේ. එදා ඉඳලා අද වෙනකොට ඔහු කොතරම් දුරට ඔහුගේ ස්කිල් ඩිවෙලොප් කරගෙන අද ඔහු කබිකුෂිකම් බලනවා වගේ 60 කඳුලක් උනන්න පුළුවන් විදිහට නැත්තම් රංගපානවා කියන්නේ වෙනම කතන්දර. කියන්නේ ප්‍රේක්ෂකාගාරයේ යම් තැන් කීපයක හඬවන්න පුළුවන් මට්ටමට මිනිසුන්ගේ මනස එතට ඇදලා ගන්න පුළුවන් විදිහට ඔහු රංගපානවා. ඒ නිසා ඒ සීළු දෙනාම ලස්සනට වැඩේ කරා. මට පුළුවන් උපරිමයෙන් මේකේ දායකත්වය ලබා දුන්නා. මේක මේ 1950 ගණන් වලට ඒ සමාජය ඇසුරු කරගෙන ලියපු නවකතාවක්. ඉතින් ඒක මේ කාලීනව අද කාලයට මොනතරම් ගැලපෙනවද කියන එක පිළිබඳ මට ටිකක් හිතා ගන්න අමාරුයි. ඉතින් නමුත් ප්‍රේක්ෂකයින්ට බාරයි ඒක කොහොමද මේ රස විඳින්නේ කියන එක. මම හිතන්නේ මේ මොකද අලුත් මේ තේමාවන් අලුත් තාක්ෂණික නම්්‍යතාවයන් එක්ක ඉදිරියට යන සිනමාවත් එක්ක මේක ඇත්තටම හොඳට විනෝදාංශයක් ලබන්න පුළුවන්. පවුලේ විනෝදය සඳහාම මේ ලියවෙච්ච කතාවක්. ඉතින් ඒක W සිල්වා ලියලා තියෙන මේ ආකාරයෙන් මහාචාර්ය සුනිල් ආර්යරත්නන් ඒක තවදුරටත් තීව්‍ර වන ආකාරයට චිත්‍රපටිය නිමා කරලා තියෙනවා. මේක ඇත්තටම වාණිජ්‍ය ගණයට වැටෙන චිත්‍රපටයක් හැටියට ඉතින් මට විශාල දෙයක් කරන්න තිබුණේ නැහැ. මොකද චිත්‍රපටියේ කැලෑහඳ මුල් චිත්‍රපටියේ ගීතමයි අපහු ඒ තනුමයි ඒ සංගීතයමයි ප්‍රතිනිර්මාණය කරන්න සිද්ධ වුණේ. ඉතින් මම ඒක ඉතාමත්ම මේ නූතන තාක්ෂණයට ගැලපෙන ආකාරයට රස විඳින්න පුළුවන් ආකාරයට ඒ ගීතවලට මුල් කෘතින්ට හානියක් නොවන ආකාරයට මම ඉතාමත්ම ප්‍රවේශමෙන් ඒක කළා. ඒ වගේම පසුබිම් සංගීතයත් ඒකට ගැලපෙන ආකාරයට මම නිර්මාණය කරන්න උත්සාහ කළා. ඉතින් ප්‍රේක්ෂක ඔබට බාරයි මේක කොහොමද රස විඳින්නේ, ඔබේ ප්‍රතිචාර දක්වන්නේ කොහොමද කියන එක ඔබ හැමට බාරයි. මං හිතන්නේ මම මේ අහම්බයකින් තමයි අද සුනිල් සර්ගේ චිත්‍රපටිය බලන්න ආවේ කැලෑහඳ අලුත් නිර්මාණයක් හැටියට. මම ලෝකේ දැකලා තියෙනවා පරණ චිත්‍රපටි නැවත අලුත් වෙමින් තිරගත වෙන අවස්ථාවන් වලදී ඒක ලොකු ප්‍රතිචාරයක් ලැබෙන අවස්ථාවන් ගොඩාක් තියෙනවා. මේ ලෝකේ ගත්තම ලෝකේ චිත්‍රපටි ගත්තම හැබැයි මම හිතනවා සර්ගේ මේ චිත්‍රපටිය මම ඇත්තටම පැරණි චිත්‍රපටිය බලලා නැහැ. මම ගීත නම් හැම එකක්ම වගේ දන්නවා.
ගායනා කරලා තියෙනවා ඒ චිත්‍රපටියට අඩංගු. හැබැයි මම චිත්‍රපටිය මම නරඹලා නැහැ කවදාවත් මීට කලින් මම නමුත් මේක බලන් ඉන්නකොට මට ඇත්තටම හරිම රසයක් ආදරයක් ඇති වෙච්ච චිත්‍රපටියක් කියලා මම කියන්න ඕනේ. විශේෂයෙන්ම රවින් කනිෂ්කගේ රංගපෑම ගැන කතා කරන්න ඕනේ. ඒ වගේම තමයි තෝරාගෙන තියෙන සියලුම අනිත් රංගන ශිල්පිනියන්ගේ දායකත්වය ඉතාම ඉහළින් තියෙනවා. ඒ වගේම චිත්‍රපටි සංගීතය ගැන කතා කරන්න දෙයක් නැහැ. අපි අහලා තියෙන හැමදාම ඇහිච්ච ආදරය කරන ගීත ගොඩක් නැවත අපිට අහන්න ලැබෙනවා අලුත් ගායක ගායිකාවන්ගේ කටහඬවල් වලින්. හරිම ලස්සනයි. ඇත්තටම බලන් ඉන්න ආස හිතන ආදරේ හිතන චිත්‍රපටයක්. අපි දැන් නරඹුවා කැලෑහඳ චිත්‍රපටිය. හරිම ලස්සන චිත්‍රපටියක්. මම හිතන්නේ පැය 2 විනාඩි 20ක් හැමෝම තුස්නිම් භූතව බලාගෙන හිටියා. එක විනාඩියක්වත් ඇහැ හරකට ගන්න බැරි විදිහට රූපරාමු හදලා ලස්සනට චිත්‍රපටි නිර්මාණය කරලා තිනවා. ඉතින් මට මතකයි අපිට ඇත්තටම කැලෑහඳ චිත්‍රපටිය බලන්න බැරුණා. නමුත් ඒක මනස්කල්පිතයක් වගේ හිතේ මැවිලා තිබුණා. රුක්මනී දේවි, ස්ටැන්ලි පෙරේරා, රීටා රත්නායකගේ රංගපෑම් එක එක අයගේ ඒ බලපු අයගේ කතා වලින් අපි හිතේ මවාගෙන තිබුණා ඒ චරිත ටික සහ ඒ ගීත ටික. ඉතින් ඒ ටික සුනිල් ආරරත්න මහාචාර්ය මහාචාර්ය සුනිල් ආරරත්නයන් මනාව ගලපලේ චිත්‍රපටිය අදට ගැලපෙන විදිහට නිර්මාණය කරලා තියෙනවා. ඇත්තටම කියනවා නම් කාව්‍යයක් වගේ චිත්‍රපටිය ඇසට කඳුලක් වුණා අවසානයේදී. ඉතින් ඒක මට කියන්න බෑ. කවදා හරි ඉතා ඉක්මනට මේ චිත්‍රපටි රිලීස් වෙයි. ඒ දවසකට සිනමා හල් වලට ඇවිල්ලා මේ චිත්‍රපටිය නරඹන්න කියලා අපි ආරාධනා කරනවා. ඇත්තටම කැලෑහඳ හරිම ලස්සන චිත්‍රපටියක්. මම හිතන්නේ කැලෑහඳ චිත්‍රපටිය ඉතාමත් සුන්දර විදිහට ප්‍රතිනිර්මාණය කරලා තියෙනවා. ඒකම අපි අහලා පුරුදු ඉතාමත් ජනප්‍රිය ගීතත් හරිම ලස්සන විදිහට ප්‍රතිනිර්මාණය කරලා තියෙනවා. මම හිතනවා ප්‍රේක්ෂකයෝ ඉතාමත් ආදරයෙන් මේ චිත්‍රපටය වැළඳ ගනී කියලා. සුනිල් ආරේරත්න මහතා හරිම සුන්දර විදිහට අපිට ඒ කියන්නේ චිත්‍රපටයට අපිව ඇදලා ගන්න පුළුවන් විදිහට චිත්‍රපටය නිර්මාණය කරලා තියෙනවා. මම සියලු දෙනාටම ආරාධනා කරනවා මේ චිත්‍රපටය තිරගත වෙනකොට ඇවිල්ලා බලන්න. ඒකම මේ චිත්‍රපටය ඉතාම සාර්ථක වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා.